කරන්න එනවා. Okay? Shall we start? Ko Romy හරි හරි okay okay okay. පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා මගේ මව් බාසාවේ බාසාව සිංහල මං රියල් කොළඹ දන්නවා දෙමළ අපි ඉන්න ගම්වල උඹවත් විකුණයි උඹට අඬලා සමාජයෙන් තැඹිලා කැලණි ගඟෙන් පීනලා මං ආවේ මෙතනට අමාරුවේ නැමිලා පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ අගන්න එපා මගේ මව් බාසාවේ තිබ්බ කට කනත්තට කියාවි කවුද කියලා අපි ගැන. පොට දුරයි මට ළඟ මමත් ඉන්නේ හුතෝ තොට ළඟ. ආ දන්නෝ දන්නි නොදන්නෝ වාගෙන ඉඳ යෝනේ උන්ගේ කටපුක. දැන් නැත්තන් ගිහිල්ලා දූලා ගිහිලා පම්බේ අම්මගෙන් කවුද කියලා අපි ගැන. අපි කොන්ක්‍රීට් ජංගල් පීපල් තුම්පනේ යුන් තංගලෙට අපි බැස්සම බොල බොඩරෙට බොල කොල්ලෝ මොංගල් නේද? ආගන්න එපා මව් බාසාවේ මං දණ්ඩ කැමති නෑ බව් වචනේ. මේකේ ඉන්න සෝබන චරිත අයන්ට ප්‍රයන්ට උකණ්ඩමේ. එන්න කණ්ඩ මරලේ බැලන්ස් කරා මගේ එම්ටි පොකට් නමුත් කලර්ස් එක අඩු. ඇත්ත කිව්වා මූණ බලලා උන්ට මාව දැකලා අම්මා ජෙලස් වෙලා. මේකේ ඉන්න අඩ චූටි චරිත එපා දණ්ඩ අම්මා ෂූටින් අපිට. බොල්ලා වගේ අන්තගාමි ගොත පැටව් දාලා තින්නේ මං ඕන තරම්. ගාගෙන පුටින් දෙක රැඟුවා කැරියෝ කටින් ගෙම රියල් වැඩ මගේ අතින් පයි පෙන්නන්න කැමති නෑ කවුද කියලා මම මාරු කරන් කන මුණ උඹේ මාව නැති කරනේ අරමුණ උඹේ උඹත් නැති කරලා නැති වෙන්නේ මං එක තැන නැත පෙරදුන මගේ. බාසාව සිංහල මං රියල් කොළඹ දන්නවා දෙමළ අපි ඉන්න ගම්වල උඹවත් විකුණයි උඹට අඬලා සමාජයෙන් තැඹිලා කැලණි ගඟෙන් පීනලා මං ආවේ මෙතනට අමාරුවේ කාගේ ළඟත් නෑ නැමිලා පාසාවේ ආගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ ආගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ ආගන්න එපා හුතමේ බොඩරේ ගතියෙන් පාසාවේ ආගන්න එපා මගේ මව් බාසාවේ. ලියන්නත් හිතන්නත් කලින් කොහෙන්ද මේ භාෂාවේ? මම රැප් භාෂා පරමේශ්වර භාෂාවෙන්. මම තැටියේ නෙමේ සුදු ඒ කාලේ ගැහුවේ සාස්පානේ. ඒකයි මම තොට ළඟ අදටත් බයින්නේ ආසාවෙන්. මත් රකුසව ප්‍රභාගෙන් බේරා දෙන්න කියා ගමේ උන් බර බාර වුණා. මේ ඝර්ෂණ බලේ විනාශ වුණා. තව වදින්න වදින්න ආස වුණා. මම ආසම ගල් බොන්න මගේ විව් එක නිතර විකාර වුණා. පොඩි අකුරු ගොඩක් විශාල වුණා. මම උඹලා වෙනුවෙන්ම පාල වුණා. ගංජා ගැට තිබ්බා හිර ගැට තිබ්බා. මේ සමාජෙ දැක්ක විසට තිට තිබ්බා. වාසනාව මගේ ඇතිලිය ඉබ්බා. කුමරි කලම්බ බිම දාම්මං ඉම්බා. උඹලගේ රැප් ක්‍රෝධෙට බරයි. මේ ප්‍රභාගේ රැප් විනෝදෙට බරයි. කැත ඇබ්බැහි වීම් මේ ලෝකෙට බරයි. මං ඩිස් කරොත් නම් මුළු ලෝකෙම බලයි. මේ ලෝකෙම අඬයි මං රැප් නැවැත්තුවොත්. ඒයි රැප් හුකම් පාළු ඉතිහාසෙට ගත වුණ තොට ළඟ තැටි යන අඩල් සිසු පැණි කොරා ගාපු දවසක සමාජෙන් තීරණ ගෙනෙයි. ප්‍රභා රැපට හරි.